iBond කියලා පිළිගන්නවා e-money concept YouTube channel එකට එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ අපි eBay එකේ list කරන්න ඕන හොඳ item එකක්. AliExpress එකෙන් අපි කොහොමද හොයාගන්නේ unique විදිහට අපි කොහොමද හොයාගන්නේ කියන එක. ඉතින් videos බලන හැමෝටම thank you. ඒ වගේම ඔයාලට Telegram group එකත් එක්ක join වෙන්න පුළුවන්. video එක යට description එකේ සහ channel about එකේ Telegram link එක තියෙනවා. ඉතින් හැමදේම විදිහට ඔයාලගේ දැනුමට community post එකක් දානවා. ඒකටත් ඔයාලා vote කරන්න. right අපි යන් අද වීඩියෝ එක මොකක්ද කියලා බලන්න. ඉතින් ඔයාලට මම මතක් කරනවා වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා support එකක් දෙන්න. right ඔයාලා ඉන්න AliExpress එකේ home page එකේ මම දැන් මේ ඉන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන search කරගන්න අපි නිකන් මොකක් හරි අපි හිතමු handmade item එකක් හරි දැන් ගොඩක් කට්ටිය කරන්න ආසයි toys category එක අපි නිකන් බලමු toys කියලා search කරලා enter කරන්න මේ කිසිම tool එකක් use කරන්න නැතුව unique විදිහට අපි කොහොමද item එකක් list කරන්න හොඳ item එකක් impressions views clicks වැඩිපුර ගන්න පුළුවන් item එකක් අපි කොහොමද මේ හොයාගන්නේ කියලා බලමු. right toys කියලා search කරගත්තට පස්සේ මෙතන best match දාලා තියන්න මේ මුකුත් වලට ටික් දාන්න ඕනේ මෙයා ෆිල්ටර් කරගත්ත හැකි වුණා. ඒ මුකුත් කරන්න ඕනේ ඔයාලා ඔහොම පල්ලහැට එන්න. මේ මම කන්වර්ට් කරලා නැහැ ඩොලර්ස් වලට ඒකයි මේ රුපීස් වලින් පෙන්නන්නේ. කොහොම ටිකක් පල්ලහැට එන්න. අපි බලමු සාමාන්‍ය ටිකක් අඩුවෙන් sold වෙච්ච එකක් බලමු. සාමාන්‍ය මෙන්න මේ item එක හොඳයි කියලා හිතෙනවා. මේක මේ සමහරක් විට වීරෝ item එකක් දන්නේ මම මේ ඔයාලට idea එකක් ගන්න තමයි කියන්නේ item හොයන විදිය. නැතුව මේ item එක list කරන්න කියනවා නෙමෙයි. හරි. right මම මේ item එක ඇතුළට යනවා කියන්නේ open new link tab එකක් ගන්නවා. වීඩියෝ skip කරන්න නැතුව අවසාන වෙනකම් බලන්න. right ඊට පස්සේ බලන්න මෙයාගේ reviews 33ක් තියෙනවා 4.5 positive feedback එක මෙතනින් බලනවා 2015 ජුනි 11 ඉඳන් ඉන්න seller කෙනෙක්. නමුත් item describe එක චුට්ටක් below තියෙන. නමුත් ප්‍රශ්නයක් නැහැ. followers ලත් හොඳයි. right චුට්ටක් කොහොම පල්ලෙහාට එන්න. අපි මේ item එක නෙමෙයි list කරන්නේ. ඒකට මෙතන customer reviews කියලා තියෙනවා. මේ customer reviews එක click කරන්න. click කරාට පස්සේ මෙතන only from your country කියන එකට tick එක දාන්න ඕනේ. ඊට කලින් මෙතන ඔයාලා මෙතන මේ flag එක සහ රට වෙනස් කරගෙන ඉන්න ඕනේ. United States කියලා දාන්න. හරි දැන් save කරන්න. right save වුණාට පස්සේ පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවට පස්සේ reviews වලට යන්න. reviews වලට ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන only from your country කියන එකට ටික් එක දාන්න. ටික් එක දැම්මට පස්සේ බලන්න USA අය මේ item එක buy කරලා නැහැ. එතකොට අපිට මේ item එක ගන්න බෑ. අපි USA feedback තියෙන item එකක් චුට්ටක් හොයාගන්න සිද්ධ වෙනවා. වීඩියෝ චුට්ටක් දික් වෙයි. නමුත් ඔයාලට ඉවර වෙනකම් බලන්න. සුපිරිම විදිහට item එකක් හොයන විදිය මේ free of charge ඔයාලට කියලා දෙන්නේ. සාමාන්‍ය මේක බලමු. educational toy එකක් නේ. right 2017 නොවැම්බර් 26 ඉන්නේ අවුලක් නැහැ හොඳයි feedback එකත් හොඳයි customer reviews යාළගේ වෙලාවටම ඉතින් කරුමිටම මේ එන්නේ නැද්ද මන් දන්නේ චුට්ටක් බලමු.
හරි ඔන්න USA ෆීඩ්බැක් තියෙන අයිටම් එකක් හම්බුණා. අපි මේ මෙන්න මේ යාලගේ යූසර් නේම් එක උඩ ක්ලික් කරලා අලුත් ටැබ් එකකින් ඕපන් කරගන්න ඕනේ. 3 දිනක් හරි 5 දිනක් හරි කැමැත්තා. ඊට පස්සේ බලන්න එයාලා මේ බලන්න පෙබරවාරි මාසේ ඕඩර් කරලා තියෙන අයිටම්ස්. ඒ අයිටම් පොඩ්ඩක් මේවා මේ රිවිව් එකෙන් මේ ක්ලික් කරලා ඕපන් කරලා බලන්න මොනවද කියලා. මෙන්න තියෙනවා ඇක්ෂන් ෆිගර්ස් USA බයර්ස්ලා ගොඩක් ඉන්ට්‍රස්ට් වෙන. කිසිම ටූල් එකක් නැතුව හොයන විදිහ තමයි අද මම ඔයාලට මේ කියලා දුන්නේ. මම මේ USA කට්ටියමයි දැන් අරගෙන තියෙන්නේ අයිටම්. ඊට ඊළඟ ෆීඩ්බැක් තියෙන එක්කෙනාගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඊළඟට ඔයාලට තාමක් හරි අයිටම් එකක් බලන්න පුළුවන්. ඊළඟට මෙයාගේ ෆීඩ්බැක් ප්‍රොෆයිල් එකට ගියාම එක එක අයිටම්ස් අරගෙන තියෙනවා. දැන් මේ නිකන් ක්ලික් කරලා බලන්න. බලමු මොකක්ද කියලා මේ අයිටම් එක. රයිට් ඒකේ රිවිව්ස් 121ක් තියෙනවා. එතකොට ඒ රිවිව්ස් 121 මෙතන ගිහිල්ලා ඊට පස්සේ බලන්න මෙතන ටික් එක දාලා එකම බය අරගෙන තියෙනවා පේන්නේ. ඒ විදිහට ඔයාලා බලන්න ටිකක් වෙනස් විදිහ අයිටම්ස් හොයලා ලිස්ට් කරන්න. රයිට් එහෙනම් ඔක තමයි වීඩියෝ එක. channel එක subscribe කරලා තියාගන්න. අපි ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.